මට එක තැනක වැරදුනා කියලා හිතෙනවා කෙවින්. ඇයි ඩැඩා එහෙම කියන්නේ? මොකද උනේ? ෆෙරෙන්ටිනෝ ලොවක් දිනන අපේ ටයරය. 65 වසරක ලංවා සංස්ථා වානේ විශ්වාසයෙන් ලංවා සංස්ථා සිමෙන්ති කෝපරේෂන් ප්‍රයිවට් ලිමිටඩ්. ඔයාට ආරංචි ඇතිනේ මේ නුරාන්ගේ ප්‍රශ්නේ. ආ. ඔව් ඩැඩා ආරංචි. මම ඉතින් කලින් ඉඳලම මේ දේවල් දැනගෙනත් හිටියා ඩැඩා. මම හරි දෙයට කතා කරනවා වගේම මගේ අතින් යම් වැරැද්දක් සිද්ධ වුණොත් ඒක පිළිගන්න තරම් සංයමයක් නිහතමානීකමක් මට තියෙනවා කියලා ඔයා දන්නව නේද කෙවින්? ඇත්තටම මගේ අතින් වැරැද්දක් සිද්ධ වුණා. මේ එක එක්කෙනා කියපු දේවල් අහලා මං ඔයා සම්බන්ධයෙන් වැරදි තීරණයක් ගත්තා කියලා මට දැන් හිතෙනවා. හරි ඩැඩා, ඒක ඒ දේවල් දැන් වෙලා ඉවරයිනේ. ඒක දැන් හිතන්න එපා. ඩැඩා දැන් මොකද්ද මගෙන් කෙරෙන්න ඕනේ? ඩැඩා මොකක්ද මට කියන්නේ මට තේරෙන්නේ නෑ. කෙවින් ආපහු ගෙදර එන්න. ඩැඩා මට අනේ ඩැඩා මට ආපහු එන්න බෑනේ ඩැඩා. මං ඒක කියලා තියෙනවනේ. ඔයා එන්න. මගේ පුතා හැටියට ඔයා මෙහෙ මුකුත් කරන්න ඕනේ නෑ. මොකද මම අලුතෙන් CEO කෙනෙක් ගන්නයි හිටියේ අපේ මැනේජ්මන්ට් එකට. ඒ නිසා පුතා හැටියට ඒක වැඩ කරන්න ඕනේ නෑ. පිටස්තර කෙනෙක් හැටියට වැඩ කරන්න. ඔයාට මොනවා හරි විශේෂ ඉල්ලීමක් තියෙනවා නම් ඒ හැම දෙයක්ම මට සලකලා බලන්න පුළුවන්. නෑ නෑ, එහෙම ඉල්ලීම් මුකුත් නෙමෙයි ඩැඩා. මම කියන්නේ මට මේ පෝස්ට් එක ගන්න බැහැ කියලා මං කියන්නේ ඩැඩා. ඩැඩා මෙහෙමයි, මට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. ඒ පෝස්ට් එකට ගැලපෙන හොඳ ක්වොලිෆයිඩ් CEO කෙනෙක් මම සජෙස්ට් කරන්නම් ඩැඩා. මං හොයලා දෙන්නම්. එහෙම කෙනෙක් ඕන නම් මම තමුසෙට කියන්නේ නෑනේ අයිසේ. මට ඒක වෙනම කරගන්න පුළුවන් නේ. එනවකො ඉස්සෙල්ලා ගෙදර. නෑ ඩැඩා එහෙම නෙමෙයි. අනේ ඩැඩා මම කියන්නේ මට එන්න බැහැ ඩැඩා. අනේ අපි ඒ ගැන කතා නොකර ඉමුද? අපි කලින් මේ ගැන කතා කළානේ. හරි හරි අයිසේ, මේ තමුසෙට තමුසෙගේ තාත්තව බලන්න එන්න බැරි කමක් නෑනේ. ඈ මුකුත් බාර ගන්න ඕනේ නෑ. මුලින්ම තමුන්ගේ තාත්තව බලන්න ගෙදර එනවකො. එච්චරයි. නෑ මට ඩැඩා බලලා යන්න ඕන වෙලාවක එන්න පුළුවන් ඩැඩා. ඒක ප්‍රශ්නයක් නෑ. මං එන්නම් මං ඩැඩා බලලා යන්න එන්නම්. හැබැයි මට පොරොන්දුවක් වෙන්න ඕන ඩැඩා. අනේ ප්ලීස් මට මේ පෝස්ට් එක ගන්න කියලා බල කරන්න එපා. මොකද මම දෙයක් පටන් අරගෙන කරගෙන යනවනේ ඩැඩා. මං මේ කරන දේ මට කන්ටිනියු කරන්න ඕනේ. මං කිව්වනේ. හරි හරි මේ කෙවින් තමුන් මේ පෝස්ට් එක බාරගත්තත් මගෙන් බලපෑමක් තමුන්ට වෙන්නේ නෑ. හරි මේ ඒවා අපි පස්සේ කතා කරමුකෝ. ඉස්සෙල්ලා මාව පොඩ්ඩක් බලලා යන්න එනවකෝ පොඩ්ඩකට. හරි මම ඩැඩාව බලලා යන්න එන්නම්කෝ. හරි මං එන්නම්. මං ඩැඩාව බලලා යන්න එන්නම්. හරි හරි හරි.